රංජන් රාමනායක මන්ත්‍රිතුමා අවස්ථා ගණනාවකදම ජනප්‍රිය නළුවල සම්මානය ලැබුවත්. එතුමා හොඳම නළුවා සම්මානයට සුදුසුකම් ලැබුවනගේ ලැබුවේ ජනවාරි 21 පාර්ලිමේන්තු අමතල කරපු කතාවේ. එදා එතුමා පෙන්වුවේ සුවිශේෂී රංගනය ඉතිහාස කවදක්කත් මීට කලින් පෙන්නල නෑ. එතුමා ඒ කතාව තුළ පට්ටපල් බොරු හයක් කියනවා. ඊට අමතරව තමන්ගේ අසීලාචාර ජීවිතේ නොහික්මුණු ජීවිතය සමාජයට එලිවීමෙන් ඇතිවෙච්ච අජුව වසා ගැනීමේ සුදු පිරිවටක් ලෙස හොරු ඇල්ලීම කෙන මායාව පාවිච්චි කරනවා. ගරු මුලාසුනාරූඪ මන්ත්‍රිතුමනි, රංජන් රාමනායක හඬපටාරා අල්ලපු හොරෙක් හෙළිවෙන්නේ නෑ. හොරෙක් අල්ලන්න ඔහු දරපු උත්සාහයක්වත් හෙළිවෙන්නේ නෑ. නමුත් මේ හඬපටාරා උත්සාහ වෙන්නේ අධිකරණයට, පොලිසියට, රාජ්‍ය යාන්ත්‍රණයට තමන්ගේ කනිෂ්ඨ ඇමති ධූරේ භාවිතා කරගෙන බලපෑම් කිරීමට ඔහු දරපු ඉතාම කැත උත්සාහය පමණයි. මෙහිදී ඇත්තවීරයා කවුද? ඇත්තවීරයෙකුත් ඉන්නවා. රංජන් රාමනායක මන්ත්‍රිතුමාගේ සමීපතයෙක් මේ හඬපට ටික සමාජගත කරන්න පොලිසියට බාර දෙන්න විශිෂ්ට තීන්දුවක් ගන්නවා. ඒ පුද්ගලයාගේ නමක් ගමක් අපි දන්නේ නැහැ. නමක් ගමක් නොදන්නවා වුණත් එයා සැබෑම මිනිස්සෙක්. එයා විරුවෙක්. ජූලියන් ඇවෙන්ච් වගේ මහා අපරාධයක් රටට හෙළි කර ලෝක විරුවෙක් විදිහට අපි සලකන්න ඕනි. පිළිම නෙලා නැති විරුවෙක් බවට අපි ඔහුව සලකන්න ඕනි. මොකද ඒ විරුවාගේ හෙළිකිරීම නිසා තමයි යහපාලනයේ නමින් සිද්ධ වුණු ජඩපාලනයේ සැබෑ නිරුවත මේ ලෝකෙටම හෙළි කරගන්න පුළුවන් වුණේ. මොනවද මේ හඬපටාර හෙළිවන රංජන්ගේ වීර ක්‍රියා මොනවාද? එක, විපක්ෂයේ දේශපාලකයෙකු එක දවසකට හරි හිරගත කරන්න යයි විනිසුරුවරයෙකුට බලපෑම් කිරීම. දෙක, පැමිණිලිකරුට තර්ජනාත්මක දුරකථන ඇමතුමක් දීලා ඒ බව උසාවියට දැනුම් දීලා ඇපලැබීමට නියමිත විපක්ෂ විරුද්ධ පක්ෂයේ දේශපාලකයෙකුට ඇපලැබීම අහිමි කිරීමට කුමන්ත්‍රණය කිරීම. තුන, තමන්ගේ නඩුවක් තමන්ගේ වාසියට හරවා ගැනීම සඳහා ගල්ලරක්කු බෝතලයක් තෝල්ක මුදුලිට අල්ලසක් වශයෙන් ලබා දීම. හතර, තමන්ගේ නඩුවක් තමන්ගේ වාසියට හරවා ගැනීමට විනිසුරුවරියට කතා කිරීමට කුමන්ත්‍රණය කිරීම. පහ, තමන්ට පක්ෂග්‍රාහී වුණු විනිසුරුවරියෙක්ගේ කනිෂ්ඨත්වයේ නොසලකා ඇයට අභියාචනාධිකරණයට උසස් වීමක් ලබා දීමට කුමන්ත්‍රණය කිරීම. හත, විපක්ෂයේ තවත් දේශපාලකයෙකුට මරණ දඬුවමක් ලබා දීමට පොලිසිය සහ විනිසුරුවරුන් සමග කුමන්ත්‍රණය කිරීම. පොලිස් විමර්ශනවලට බලපෑම් කිරීම, පොලිසියේ විමර්ශනවල රහස්‍ය ප්‍රගතිය පොලිස් නිලධාරීන්ගෙන් ලබාගෙන ප්‍රසිද්ධ කිරීම. තම පෙම්වතියකට ණයක් ලබා දුන්න ණයහිමියට තමන්ගේ කනිෂ්ඨ ඇමති ධූරයේ භාවිතා කර අයුතු බලපෑමක් කර ඒ ණය යලි ඉල්ලන් නොඉල්ලන මෙන් තර්ජනය කිරීමට කටයුතු කිරීම. මෙන්න හඬපට වලින් හෙළිවෙන සැබෑ හුටපට. මේ හොරු අල්ලන එකද? හොරා රංජන් රාමනායක, තක්කඩිය රංජන් රාමනායක, වෙන හොරෙක් ගැන මේ හඬපට වලින් හෙළිවෙන්නේ නැහැ. එතුමා කිය, ගරු මූලාසනාරූඪ මන්ත්‍රිතුමනි, මම නීතිඥයෙක්. මෙතන පාර්ලිමේන්තුවේ විශාල නීතිඥවරුන් ගන්නක් ඉන්නවා. මගේ සමකාලීනයද විනිශ්චයකාරවරුන් විදිහට කටයුතු කරනවා. අපේ මිතුරන් මගුල් ගෙදර, මල ගෙදර, සාදවලදී හමු වෙනවා. අපේ කිසිම නඩුවකදී අපේ කතා කරනවා. අපේ මිතුරා ඉදිරියේ අපි නඩුව නීතිඥ විදිහට පෙනී ඉන්නවා. හැබැයි කවදාක පෞද්ගලිකව හමු වුණාම ජීවිතේ එකම එක දවසක්වත් එකම එක නඩුවක් ගැන කවම කවරදාක්වත් කතා කරලා නැහැ. ඔබතුමාගේ කාලය අවසන්. මට මගේ අර ප්‍රශ්නෙට උත්තර දෙන්න බැරි වුණා. ඒ නිසා මට තප්පර 30ක් දෙන්න ගරු මුලාසනාරූඪ මන්ත්‍රිතුමනි. මට තව අර කාලය අවසන් වීමේ වාසනාවට එතුමාගේ බොරු හයෙන් මට බොරු දෙකයි කියන්න හම්බුනේ. ඉදිරි දවසේ ඉතුරු ටික කියන්නම්. අවසාන වශයෙන් රංජන් රාමනායක මන්ත්‍රිතුමා ප්‍රකාශ කරන නිසා රංජන් රාමනායක මන්ත්‍රිතුමා ප්‍රකාශ කරන මේ අපේ උදේ ගම්මන්පල මන්ත්‍රිතුමා කතාව පටන් ගන්නකොටම කිව්වා රංජන් රාමනායක මැතිතුමා මෙතුමාට චෝදනා කරා කියලා ශාරුක් ඛාන්ගේ අර බෝම්බ ප්‍රහාරය. ඒ ගැන ඔබතුමා කිව්වේ නැහැ. ඒකයි මූලාසනාරූඪ මන්ත්‍රිතුමා කාලේ අවසන් කිව්වම අපි තප්පර 30ක් කිව්ව. ඒ ගැන උත්තර දෙන්න. ඒක තමයි මම කියන්න යන්නේ. ගරු මුලාසනාරූඪ මන්ත්‍රිතුමනි, ශාරුක් ඛාන්ට එල්ල කර බෝම්බ ප්‍රහාරය පිළිබඳ ගම්මන්පිල මහත්තයාගෙන් අහන්න කියලා රංජන් රාමනායක මන්ත්‍රිතුමා මේ 21 වෙනිදා ගරු සභාවේ ප්‍රකාශ කළා. මන්ත්‍රිතුමා එහෙම කිව්වට කවුරු හරි මගෙන් ඇහුවොත් මට උත්තර දෙන්න තියෙන්නේ
මේ රටේ ඒ විෂය පිළිබඳ උනද්දුවක් දක්වන කවුරුත් දන්න ඕපදූප කටකතා ටික පමණයි. මම ඊට වඩා වැඩි දෙයක් දන්නවා නම්, මාගාව නිශ්චිත සාක්ෂි තිබෙනවා නම්, නිශ්චිත වූ විශ්වාසනීය තොරතුරක් මංගාව තියෙනවා නම්, කවුරුවත් අහන්න කලින් මන්තුම කාලය ටිකට් ලබා දෙනවා. එහෙම නැත්නම් මාධ්‍ය හරහා ප්‍රසිද්ධ කරනවා. ඒ නිසා මොකද්ද මේ මන් දන්න කතාව කියලා මගෙන් ඇහුවට වැඩක් නැහැ. මන් දන්නේ මේ මුළු රටේ බොහෝ දෙනා දන්න ඕපදූප කටකතා ටික පමණමයි. Asian Mirror.lk